නමෝ බුද්ධාය. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. ඔබේ කලන මිතුරා ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ සම්බුදු සිතක අසිරිය උතුම් සදහම් සාකච්ඡාව අදත් ඔබට දායාද කරමින් ඉතාම දයාවෙන් අපි ඔබ මුණ ගැහෙනවා. ඉතින් සම්බුදු සිතක උදාර වූ උත්තම වූ අසිරිය පිළිබඳව සිත පහදවා ගන්න අවකාශ නිර්මාණය වෙන පින්වන්ත හෝරාවක් ඔබට දායාද කරගන්න අපට අවස්ථාව ලැබෙන්නේ. ඉතින් පිනැති හැම දෙනාම ඊටාම දයාවෙන් ඒ පිණිස ඒක රාශි කරගන්නවා. ගුරු දෙවිඳුන් වන්දනමාන කරමු. ඒ සමගම අපට අනුකම්පාවෙන්ම අදත් මේ උතුම් සදහම් සාකච්ඡාව පිණිස වැඩමවන්නට යෙදුන ගරුතර මහා සංඝරුවන අපගේ පින්වත් ස්වාමින්වයන් වහන්සේ දෙපා නැමද ආදර ගෞරවයෙන් පිළිගනිමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ඉතින් අපි දැන් සූදානම් අද සදැහැති දායකත්වයේ සිහිපත් කරගන්න බොරුළු කැටිය ඌරගස්මන් හන්දිය පදිංචි දැනට ඇමරිකාවේ නිව්යෝර්කී සේවයේ නියුතු පින්වත් කේච් සිරියාවතී මහත්මිය විසින් සදැහැති දායකත්වයේ දරනවා. පින්වන්ත කේච් සිරියාවතී මහත්මිය ප්‍රධාන හැම දෙනාමත් පිනැති ඔබ හැම දෙනාමත් කැටුව ගරුතර මහා සංඝරත්නය වන්දනා කොටගෙන අපි දහම් සාකච්ඡා පිණිස ආරාධනා කරමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. සම්බුදු සිතක උතුම් අසිරිය දැක්වෙන සදහම් සාකච්ඡාව ආරම්භ කරන්න අපේ පින්වත් ස්වාමීන් වහන්සේට අදහස් පහළ වේවා. අවසරයි ස්වාමී. නමෝ බුද්ධාය. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, පින්වත් මහත්මයා. එහෙමයි ස්වාමීනි. අපි එතකොට අපි භාග්‍යවතුන් වහන්සේගේ අසිරිමත් සම්බුද්ධත්වය ගැන තමයි තාමත් කතා කරමින් ඉන්නේ. එහෙමයි ස්වාමීනි. මේ සම්බුදු ගුණය විවිධ දේශනා ඇසුරින් මම හිතන්නේ අපිට අපේ ජීවිත කාලෙම කතා කළත් ඇත්තටම විස්තර කළ ඉවර කරන්න බෑ. එහෙමයි ස්වාමීනි. නමුත් අපි යම් ප්‍රමාණයකට පිරිසට ඒ භාග්‍යතුන් වහන්සේගේ අවබෝධය පිළිබඳව හිත පහදව ගන්නට කරුණු කාරණා සිහිපත් කරන විශාල මහන්සියක් ගන්නවා. ඒ අතරින් තමයි අපි අග්ගඤ්ඤ සූත්‍රය කතාවට ගන්න අපි සූදානම් වුණේ. මොකද මේ අග්ගඤ්ඤ සූත්‍රය ඊට විශ්මිත ඒ කාලේ ඉන්දියාවේ බරපතල අර්බුදයක් විදියට තිබිච්ච මේ කුල ක්‍රමය. එහෙමයි. ඒ කුල ක්‍රමයේ හේතු කරගෙන ඒ කුල ක්‍රමයෙන් ඒ කාලේ අධිපති වෙලා හිටියේ එතකොට බ්‍රාහ්මණ වංශිකයෝ. බ්‍රාහ්මණ වංශිකයන්ගේ බලය කොච්චර පතුරවන්න මහන්සි ගත්තද කියන එක අද ඉන්දියාව දිහා බලද්දි පේනවා. අද ශාසනයේ අතුරුදහන් කළේ ඒ බ්‍රාහ්මණයන්ගේ බල පරාක්‍රමයක තියෙන ස්වභාවය. එහෙමයි ස්වාමීනි. එතකොට මේ අධාර්මික බලයක් විසින් අධාර්මික පිරිසක් ඉන්න කාලෙක දහම් කතාව නැති කරලා දානවා. ඒක තමයි ලෝකේ ස්වභාවය. එහෙමයි. එතකොට බුද්ධ රාජ්‍ය ශාස්ත්‍රුන් සර්වඥයන් වහන්සේ වැඩ ඉඳලා අවුරුදු 1000ක් යනකම් සම්බුද්ධ රාජ්‍යයේ නිරුපද්‍රිතව තිබුණා. එතකොට ඒක සම්බුද්ධ රාජ්‍යය පරාජය කරන්න මාර බලවේගයකට හැකියාවක් තිබුණේ නැහැ ඇත්තටම. එහෙමයි. එතකොට ඒ අවුරුදු 16න් පස්සේ ඒක සිදුවෙන හේතුවක් තමයි එතකොට අර තිරුවන් සරණ පිහිටලා තිරුවන්ගෙන් රැකවරණය ගන්න පිරිසත් අඩු වෙලා යනවනේ. එහෙමයි ස්වාමීනි. එතකොට සත්‍ය තිබුණත් සත්‍යේ පිහිට ගන්න බෑ. වැඩිපුර පිරිසක් ඉන්නේ අධර්මයේ නිසා. එහෙමයි. අධර්මී රාජ්‍යයක් බවට තමයි ගොඩනැගිමින් යන්න පටන් ගන්න ඊට පස්සේ. ඒතර බ්‍රාහ්මණයන්ගේ මේ බලපරාක්‍රමය බලකෑදරකම තථාගතයන් වහන්සේ වැඩ සිටිද්දී පවා ශ්‍රාවක සංඝයාට නිග්‍රහ කරමින් ගරහමින්
හරියට ඔට්ටු වුණා. සර්වඥයන් වහන්සේ සමහර අවස්ථාවලදී සමහර ප්‍රදේශවලට වඩිනවා. එහෙමයි ස්වාමීනි. එතකොට වැඩි බ්‍රාහ්මණ ගම්වලට වැඩියට පස්සේ මේ බ්‍රාහ්මණයන්ගේ තියෙන බලපරාක්‍රම බව කොච්චරද කියනව නම් අර ප්‍රදේශයේ තිබිච්ච සියලු ලිංගවල පිදුරු පුරවනවනේ. එහෙමයි ස්වාමීනි. කොහොමද බලන්න පොඩ්ඩක් කල්පනා කරලා චුට්ටක්. එහෙමයි. එතකොට නමුත් සර්වඥයන් වහන්සේගේ පාරමී බලයේ ආශ්චර්යයක් තියෙනවා. කුමක්ද? මහා කරුණාවේ ආශ්චර්යයක් තියෙනවා. කුමක්ද? මේ සර්වඥයන් වහන්සේ යම් මොහොතක පැන් වළඳන්න උවමනාව ඇති වෙනවද? මේ මොහොතේම අදිෂ්ඨාන බලෙන් කරන එක නෙවෙයි. මහා කරුණාව නිසා සිත්පිත් නැති මහ පොළව සිත්පිත් නැති ජලයෙන් සිදුවෙන දෙයක් මේක. එහෙමයි. පාරමී බලයක ආශ්චර්යය. මහා කරුණාවේ තියෙන ආශ්චර්යය. ගුණයක තියෙන ආශ්චර්යය. එහෙමයි. හරි පුදුමයි. ගුණයේ තියෙන ආශ්චර්යය. එතකොට සර්වඥයන් වහන්සේ යම් මොහොතක පැම් බලඳන්න උවමනාව ඇති වෙනදී එම සැනින් එම මොහොතේ ලිං වලින් ජල උල්පත් ධාරා ගලාගෙන ගිහිල්ලා අර සියලු පිදුරු ගුලි ගසාගෙන යනවා. එහෙම අතීතයේ සර්වඥයන් වහන්සේ වැඩ ඉන්න කාලේ මේ සිදුවීම් සිද්ධ වුණා. එහෙමයි ස්වාමීනි. ඒතර වගේ තව සිදුවීම් හිම ගොඩක් තියෙනවා. ඒ සිදුවීම් මුල් කරගෙන සර්වඥයන් වහන්සේගේ සර්වඥතා ඥානය දෙව් මිනිස් ලෝකයාට පිළිඹු වෙච්ච සුන්දර මොහොතක් තමයි මේ අග්ගඤ්ඤ සූත්‍රයේ තියෙන්නේ. එහෙයි. හේතුපාදක වෙච්ච කාරණේ උනේ වාසෙට්ට භාරද්වාජ කියන දෙන්නා සම්බුද්ධ ශාසනය පැවිදුණා. ඒගොල්ලෝ බ්‍රාහ්මණයෝ. බ්‍රාහ්මණ ගැනීම ඉගෙනගෙන තමයි හිටියේ. එහෙමයි. එතකොට සර්වඥයන් වහන්සේ යම් මොහොතක මුණ ගැහුණාට පස්සේ මේ මොහොතේදී භාග්‍යතුන් වහන්සේ අහනව කොහොමද ඔයගොල්ලන්ට බැන්නේ නැද්ද? මේ ආක්‍රෝෂ කළේ නැද්ද මේ ශාසනයට ආපු එකට? එහෙමයි. අම්මෝ ස්වාමීනි හුරු පුරුදු පරිභවයෙන් අසම්පූර්ණ කළා නෙවෙයි ස්වාමීනි. පරිපූර්ණ කළාම අපිට පරිභව කළා කියන ඉන්නේ. එහෙමයි. ඊට පස්සේ අපහසුවක් නැත්තම් කියන්නකො විස්තරي කිව්වා. එහෙමයි. ඊට පස්සේ කියනවා ස්වාමීනි මේ බ්‍රාහ්මණයෝ කියනවා කිව්වා බ්‍රාහ්මණ වංශයයි ශ්‍රේෂ්ඨ අන්‍ය වංශය හීනයි. බ්‍රාහ්මණ වංශයේම සුදුයි අන්‍ය වංශය කළුයි. එහෙමයි. බ්‍රාහ්මණයෝ ශුද්ධයි අනිත් කට්ටිය මේ අපිරිසුදුයි. බ්‍රාහ්මණයෝ කියලා කියන්නේ බ්‍රහ්මයාගේ ඕරස පුත්‍රයෝ. මුවින් උපන් කට්ටිය. හරි පුදුමයි බලන්න. එතකොට ඒගොල්ලෝ සමාජගත කර මේ වගේ මහ දෙයක් සමාජගත කරපු හැටි. එහෙමයි. ඒතර මේ සමාජගත වීම කොච්චර කිඳා බැස්සද කියන්නේ අදත් තියෙනවනේ ඔක. අදත් තියෙනවා ඒකින් දියා එතකොට. එහෙමයි. එතකොට බ්‍රහ්මයාගේ මුවින් උපන් කට්ටියකෝ බ්‍රහ්මයාගෙන් උපන් බ්‍රහ්මයා විසින් මවන ලද බ්‍රහ්ම දායාදී වූ වේදී උරුමකාරයෝ බ්‍රාහ්මණයෝ කිව්වා. ඒතර ඒගොල්ලන්ගේ අදහස තිබුණා වේදයේ උරුම කරලා දුන්නේ බ්‍රහ්මයා විසින් කියලා. එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ උඹලා දැන් මේ මිශ්‍ර මේගොල්ලන්ට බයිනවා කියනවා මේ වාසෙට්ට කියන මේ දෙන්නට උඹලා මේ මෙවන් උදාර ශ්‍රේෂ්ඨ වංශයක් අතහැරලා මහ බබුගේ පාදයෙන් උපන්. එහෙමයි. එතකොට මේ ශ්‍රමණයන්ට ගරහන්නේ. එහෙමයි. මහ බබුගේ පාදයෙන් උපන් කළු දාස මුඩු මහණුන් කිරිහි වූ ලාමක වංශයට උඹලා බැසගත්ත නේවද කියලා අපිට පිරිපුන් කළම් බයිනෝකෝ ස්වාමීනි. එහෙමයි. ඊට කිව්වා තෙපි ශ්‍රේෂ්ඨ වංශය අත්හැර දමා යම් මේ මහ බබුගේ පාදයෙන් උපන් කළු දාසු මුඩු මහණුන් කෙරෙහි ලාමක වංශයට බැසගත්තා හොය යන යමක් ඇද්ද මේක උඹලට නම් හොඳ දෙයක් නෙමෙයි. මේ ගැළපෙන දෙයක් නෙවෙයි ස්වාමීනි මේ විදියට ඒක අපිට ආක්‍රෝෂ කරන්න පරිභව කරන්න. අන්නේ වෙලාවේ සර්වඥයන් වහන්සේගේ සර්වඥ ඥාණයෙන් දකිනවා යොමු කරනවා මේ වංශ ක්‍රමය මේ ලෝකෙට සමාජගත උනේ කොහොමද කියන එක. එහෙමයි. මේක තමයි සත්‍ය. මේක තමයි පරම සත්‍ය. එහෙමයි. කියන වාසෙට්ටේ සැබවින්ම බ්‍රාහ්මණයෝ ඔබට පුරාණ කතාව මේ ඒගොල්ලන්ට සිහි කරන්නත් බෑ කියනවා. ඒක ඉදිරිපත් කළා නෑ කියනවා. මේක පුරාණ කතාව වෙන එකක් කියනවා. මුන්දලක් කතාව වෙන එකක් කියනවා. එහෙමයි. කියන බ්‍රාහ්මණ වංශයේ ශ්‍රේෂ්ඨයි අන්‍ය වංශය හීනයි. බ්‍රාහ්මණයෝ සුදුයි අනිත්‍යය කළුයි. බ්‍රාහ්මණයෝ පිරිසිදුයි අනිත්‍යය අපිරිසිදුයි. බ්‍රාහ්මණයෝ කියලා කියන්නේ බ්‍රහ්මයාගේ ඕරස පුත්‍රයෝ මුවින් උපන් අය. බ්‍රහ්මයාගෙන් උපන් අය බ්‍රහ්මයා විසින් මවන ලද්දක් බ්‍රහ්ම දායාදයක් කියලා වේදේ උරුමකාරයෝ කියලා කියනවා. එහෙත් වාසෙට්ටේනි මේක හොඳට බලන්න කිව්වා.
මේ කියන කාරණේ මොලේ කලඳක් තියෙන කෙනෙකුට තේරෙනවා. නමුත් සම්බුදු ඥාණයෙන් කියලකම් ඒක තේරෙන්නේ නැහැ. සාමාන්‍ය ප්‍රජා හිතන්නේ නැහැ. එහෙමයි. හරි ආශ්චර්යයි. කියනවා වාසිට්ඨේනි බ්‍රාහ්මණයන්ගේ මල්වර වන බ්‍රාහ්මණිය පේන ඉන්නවා කිව්වා. ලොකු ළමයි වෙනවා කියලා අපි සාමාන්‍යයෙන් කියනවා. වැඩි වියටපත් වෙනවා කියලා කියන්නේ. ගර්භණී වන දරුවන් බිහිවන බ්‍රාහ්මණිය ඕගොල්ලෝ පේන නැද්ද කියලා හෙව්වා. එහෙමයි. ඒ වගේම කිරිපෝන බැමිණියෝ දැක්කේ නැද්ද කියලා හෙව්වා. එහෙමයි. ඒ බ්‍රාහ්මණයෝ ඒ ස්ත්‍රී යෝනියෙන්මයි කොයිපදුනේ. දැන් ඕක කියනකම් සමහරට මේ කියන දෙනමටත් ඔළුවට ගිහින් තිබුණේ නැහැ ඕක. ස්වාමීනි. දැක්කේ නැද්ද කියලා හෙව්වා. බ්‍රාහ්මණියෝ විසින්මයි කෝ මේ බ්‍රාහ්මණයෝ වදන්නේ. සුද්‍රයෝ විසින් සුද්‍ර කාන්තාව විසින්මයි කෝ මේ ඒගොල්ලෝ වදන්නේ. පේන්නම තියෙන එක. එහෙමයි ස්වාමී. ඊට පස්සේ රාජවංශයේ මේගොල්ලෝ හැම කෙනාම පිරිමි කාන්තාව ඔක්කොම වදන්නේ කවුද? ඒ කාන්තාව. එහෙමයි. වෛශ්‍ය කුලයේ කාන්තාව තමයි පිරිමි කාන්තාවෝ ඔක්කොම වදන්නේ. එහෙම පෙනි තීද්දිත් හරි පුරුදුමයි නෙව භාරද්වාජ වාසිට්ඨේනි මේ හිස් පුරුෂයන්ගේ මේ අදහස පේන්නේ නැද්ද කියලා. එහෙමයි ස්වාමීනි. මොකද්ද කියන්නේ? මහා බ්‍රහ්මයාගේ මුවින් උපන්නා. එහෙමයි. ඉතින් මේ කට්ටිය අපිරිසුදුයි. මේ කට්ටියම එක තැනින් ඉපදුනේ. එහෙමයි ස්වාමී. කට්ටියකට අපිරිසුදුයි කියනවා, කට්ටියකට පිරිසුදුයි කියනවා. ඒතර මොන ලාමක අවිද්‍යා අන්ධකාරයකින්ද මේ වෙලිලා ඉඳලා තියෙන්නේ එතකොට. ඒ දහම ඒ පවතින ඒගොල්ලන්ගේ දහම බලන්න එතකොට. නමුත් ඕකට නතු වෙලා හිර වෙලා ඔය මේ ගැට ගැහිලා හිටපු පිරිසක් ඉන්නේ හිටියේ. අදත් ඉන්නවනේ. එහෙමයි. අදත් ඉන්නවනේ. ඇහුවන් නිරුත්තර වෙන ඔය වගේ ප්‍රඥා ගෝචර දෙයක් ඇහුවාම උත්තරත් නැහැ. එහෙමයි. උත්තරත් නැහැ. වෙන්නේ අනිත් පැත්තට නුරුස්සන ගතිය උපද්දලා බැනලා යනවා එච්චරයි. එහෙමයි ස්වාමී. ඒ වගේ තමයි අද වර්තමානයේත් මේ විවිධ විකාර ඉදිරියට එනවා. හේතු සහිතව කාරණා සහිතව ඇහුවොත් එimhe උත්තරත් නැහැ. එහෙමයි. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. ස්වාමීනි මේ දැන් භාග්‍යවතුන් වහන්සේ හේතු සියල්ල සහිතව පෙන්නලා අපේ ඇස් පාදා දෙන අවස්ථාව. ඉතින් මේ නිවහල් දහම මොනතරම් තේජසක් නුවණ පිණිස ඇති කරලා දෙනවද මේ? ඒකනේ නම ප්‍රඥා ලෝකේ. දැන් ප්‍රඥා ලෝකේ පුදුනා කියන්නේ ආලෝකයක් නේද කොට? එහෙමයි ස්වාමීනි. හාත්පස සිසාරා සසර ගමන, සසරේ නැවතුම, සසරේ හට ගැනීම, මේ සසරට වැටීමට හේතුව, සසරේ දුක් විඳින්න හේතුව, සැප විඳින්න හේතුව, මේ සමාජගත වෙලා තියෙන අර්බුදවල මූල බීජයන්. එහෙමයි. නේද? එහෙමයි. කුසලපතයන්ගේ මූල බීජයන්, අකුසලපතයන්ගේ මේ සෑම දෙයක්ම විනිවිද සිසාරා අවිද්‍යා අන්ධකාරයෙන් වැහිලා ගැට ගැහි විවිධ දෘෂ්ටි ඔස්සේ, ආකල්ප ඔස්සේ, මතවාද ඔස්සේ මේ විවිධ තමුණුත් යොමු වෙලා සමාජගත කර ඉන්න ලෝකෙට තථාගතයන් වහන්සේ ආශ්චර්යයිනේ. සියල්ල සිඳ බිඳලා දාලා සත්‍යසේ යථාර්ථයක් විදියට මේ අයුරින්ම පිරිසින් දැකලා දෙව් මිනිස් ලෝකයට කරන මේ සිංහනාද. එහෙමයි ස්වාමීනි. ආශ්චර්ය නැද්ද? එහෙමයි. ආශ්චර්යයිනේ. ආශ්චර්යයිනේ. මුලේ කලඳක් තියෙන කෙනෙකුට මේකම ඇතිනේ තැති ගන්නන්න අප්පච්චි අපි කියපු ගොන් කතාවල මේ කර්ම කියලා නේද? එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ කියනවා ඒ බ්‍රාහ්මණයොත් ඉතින් මේ දැකලා නේද සියලු බ්‍රාහ්මණයෝ උපදුන්නේ ස්ත්‍රීන්ම කෙවුව වදන්නේ. ස්ත්‍රී විසින්මයි කිව්වා. මෙසේත් විලා තියෙද්දි බ්‍රාහ්මණ වංශයේ ශ්‍රේෂ්ඨ අනිත්‍යයන් හීනයි කියනවනෙම. බ්‍රාහ්මණ වංශයේ සුදුයි අනිත්‍ය කළුයි කියනවනෙම. එහෙමයි. බ්‍රාහ්මණයෝ පිරිසුදුයි අනික් කට්ටිය අපිරිසුදුයි කියනවනෙම. බ්‍රාහ්මණයෝ මේ බ්‍රහ්මයාගේ ඕරස පුත්‍රයෝ කියනවා. බ්‍රහ්මයාගේ මුවින් උපන් කට්ටිය කියනවා. මේ බ්‍රහ්මයා විසින් මැව්වා කියලා කියනවා. බ්‍රහ්ම දායාදු වේදී උරුමකාරයෝ කියනවා. ඉතින් ඔහු බ්‍රහ්මයාටත් නිඳා කරනවා කිව්වා. බ්‍රහ්මයාටත් නිඳා කළා. ඒ බොරුවක් නේද? එහෙමයි ස්වාමී. ඒ මේ ඇස් දෙකටම පණ අපිට පේනවා දැන් මේ සියලු දෙනා උපද්දන්නේ මේ ස්ත්‍රී විසින් කියලා. බ්‍රහ්මයාටත් නිඳා කරනවා කො නොකරපු දෙයන්නේ. කියන්නේ එතකොට බොරුත් කියනවා කොහොම මුන්දල එකතු වෙලා. පවුත් රැස් කර ගන්නවා කිව්වා. දැන් එහෙම කියද්දි වාසෙට්ටගේ භාරද්වාජගේ දැන් මොලේ පෑදෙනවා. ඊට වාසෙට්ටේනි තව ලස්සන විස්තරයක් කරනවා. හරි ආශ්චර්යයි. වාසෙට්ටේනි ශාස්ත්‍රීය බ්‍රාහ්මණ වෛශ්‍ය ශුද්‍ර වශයෙන් වංශ හතරක් තියෙනවා. වංශ කීයක් තියෙද? වංශ හතරක් තියෙනවා. වාසෙට්ටේනි
මේ ඇතැම් ශාස්ත්‍රියෙක් ඉන්නව සත්තු මරනවා. හොරකම් කරනවා. වැරදි කාම සේවනයේ හැසිරීමෙන් ඔන්න කාය දුස්චරිතය ඉදෙනවා. එහෙමයි. ඒ වගේම තමයි කේලම් කියමින් හිස් වචන කියනෝ පරුස වචන කියනෝ මේ විදිහට වචී දුස්චරිතය දෙනවා. ඒ වගේ මනෝ දුස්චරිතය දෙනවා. මොකද ඒ තමන් සතු දේ අනුන් සතු දේ තමන් සතු කරගන්න ලෝභ සිත් උපද්දනවා. ද්වේෂයේ වෙලී සිටිනෝ මිත්‍යා දෘෂ්ටික වේදනෝ වාසෙට්ටේනි මෙසේ යම් මේ අකුසල් ගණයට අයත් අකුසල් දහම් ඇද්ද. වැරදි ගණයට අයත් වැරදි ඇද්ද. පුරුදු නොකළ යුතු ගණයට අයත් පුරුදු නොකළ යුත්තේ ඇද්ද. ආර්ය භාවයට උදව් නොවන ගණයට අයත් ආර්ය භාවයට උදව් නොවන දේ ඇද්ද. කළුද කළු විපාක ඇද්ද. නුවණතියන් විසින් ගරහන ලද්දේද. ඒ ලාමක ධර්මියෝ මේ ඇතැම් ශාස්ත්‍රීයක තුල දකින්න ලැබෙනවා කිව්වා. එහෙමයි. රාජකුලීය අය ගාවත් කාය දුස්චරිත, වචී දුස්චරිත, මනෝ දුස්චරිත තියෙනවා. ඒ විතරක් නෙවෙයි වාසෙට්ටේනේ මේ සමහර බ්‍රාහ්මණයෝ ඉන්නවා. මේ බ්‍රාහ්මණයෝ අතරත් ඉන්නවා පිරිසක් මොකද්ද? කාය දුස්චරිත දෙන, වචී දුස්චරිත දෙන, මනෝ දුස්චරිත දෙන බ්‍රාහ්මණයෝ ඉන්නවා. එහෙමයි. දැන් මේ නුවණින් කල්පනා කරන දෙයක් මේ කියන්නේ එතකොට. එහෙමයි. ඒ විතරක් නෙවෙයි වාසෙට්ටේනේ මේ වෛශ්‍ය කුලයේ අතරත් ඉන්නව කුමක්ද? කාය දුස්චරිත දෙන, වචී දුස්චරිත දෙන, මනෝ දුස්චරිත දෙන කට්ටිය ඉන්නවා. ඒ විතරක් නෙවෙයි වාසෙට්ටේනේ ශුද්‍ර කුලයේ කට්ටිය ගාවත් ඉන්නව මොකද්ද? කාය දුස්චරිත දෙන, වචී දුස්චරිත දෙන, මනෝ දුස්චරිත දෙන කට්ටිය ඉන්නවා. ඒතකොට දැන් බලන් ගියා මොකද්ද? සියලු දෙනාම උපදින්නේ මේ වදන් ස්ත්‍රියක් විසින්න. එහෙමයි. සියලු දෙනාගේම මේ කුල හතරේම කාය දුස්චරිත, වචී දුස්චරිත, මනෝ දුස්චරිත තියෙනවා නම් එකක් ශ්‍රේෂ්ඨයි කියන්න බෑනේ. එහෙයි. බලන්න ප්‍රඥා ලෝකෙට මේක දැන් මේ සාමාන්‍ය ලෝකෙ තියෙන දේ වෙන්නේ නැත්නම් මොකද්ද? විවර වෙන්නේ. එහෙමයි. සර්වඥයන් වහන්සේ පහල කළ විවර කළ දෙනකම් විවර වෙන්නේ. එහෙමයි ස්වාමීනි. කොහොමද ඇස? කොහොමද සම්බුදු සිතේ ආශ්චර්යය? එහෙමයි. ඊවන් සර්වඥයන් වහන්සේ නමක් නේ අපිට මේ සරණ කරගන්න තියෙන්නේ. එහෙමයි. ඊවන් සර්වඥයන් වහන්සේ නමක්ගේ අවබෝධනේ අපිට මේ දායාද කරගන්න තියෙන්නේ. ස්වාමීනි අඳුරු කඩතුරාව මොන තරම් විනාශ සිදල බිඳල දානවද මේ ප්‍රඥා ලෝකයේ අභියස ශාස්ත්‍රඥ වහන්සේ. එහෙමයි. හරි මාස්ටරේ සමහර ලස්සන සින්දු පවා තියෙනවා ප්‍රඥා ප්‍රදීප දල්වා. මෝහාන්ධකාර වනස. එහෙමයි. කොච්චර ලස්සනද නේද? එහෙමයි. හරි මාස්ටරයයි නේ. අපි ගුරුදේවයන් වහන්සේ ලස්සන කවි හදලා තියෙන අඳුරු ලෝව එළිය කළ මගේ සිත පහන් කළ එහෙමයි. සැප සතුට උදා කළ මේ මගේ බුදු සමිඳුනේ. එහෙමයි. ඉතින් බලන්න දැන් මේ දෙක මේක ලෝකෙට අඳුරක්. මේක ඒ එච්චර විශාල සමාජගත කිරීමක් කරපු විශාල පිරිසක් විදිහට හිටපු බ්‍රාහ්මණ පිරිස. එතකොට ශාස්ත්‍රීය පිරිසත් එහෙමයි. ඉතින් ඒ බල අරගලේ මේ හිටියා. එහෙමයි. එතකොට මේ සියල්ල විනිවිද යන ප්‍රඥාව තිබුණේ සර්වඥයන් වහන්සේට විතරයි. එහෙමයි. ස්වාමීනි දැන් සර්වඥයන් වහන්සේගේ අදීන උරුමෙන් ඒට හිමිකම් ඇතිව ඉපදිලා අපි ලෝකේ හරිනම් මොනතරම් මේ ආඩම්බරව අභිමාන ශ්‍රේෂ්ඨ ජාතියක් අභිමානවත් ජාතියක් වෙන්න ඕනද නේද? එහෙමයි. නමුත් ඒ අභිමානවත් බව තිබුණා. ඒතර නමුත් ඒ අභිමානවත් බව ලංකාව බටහිර ආක්‍රමණත් එක්ක එහෙමයි. ඒතකොට ඒගොල්ලෝ ගියාට ඒගොල්ලෝ සංස්කෘතිය දායාද කරගත්තු පිරිසක් ලංකාවේ හිටිය අන්තිමට. එහෙමයි. මොකද ඒකට හේතුව ඒගොල්ලෝ ලංකාවට ආපු වෙලාවේ ඒකින් අයුතු ප්‍රයෝජන ගත්තු රදල පැලැන්තියක් බිහි වුණා. කොහොමද ඒගොල්ලන්ගේ බලතල වලට කෑදරකමින් ඒ බලතල වලින් පෝෂණය වෙමින් මේ ගොඩනැගුණු හීන ජාතියක් බිහි වුණා. එහෙමයි. ඊට පස්සේ ඒගොල්ලෝ අර පරගති සංස්කෘතිය තමයි වැළඳගත්තේ. එහෙමයි. ඒ පරගති සංස්කෘතිය තුළ වැළඳ ගන්නකොට බෞද්ධකවාදෙත් එක්ක මිශ්‍ර වෙලා මේ ආධ්‍යාත්මික මේ මහා විප්ලවයක් ගෙනත් දෙන ප්‍රඥා ලෝකයේ උපද්දලා දෙන දහමකට හිත පහදින මානසිකත්වෙ නැති වෙලා ගියා. එහෙමයි. ස්වාමීනි මේ මොහොතෙත් කල්පනා කරලා ඒ අදීනත්වයේ අභිමානය හදවතට සමීප කරගෙන නැගී සිටින අපිට අවස්ථාව අනිවාර්යයෙන් ඒක කියන්නේ වීරිය කියලා. එහෙයි ස්වාමීනි. ඒතර එහෙම දෙයක් කරගන්න පුළුවන් නම් ඒක තමයි අපේ පරමාර්ථ වෙන්නේ. එහෙමයි. එවන අදීන මනසක් මේ හදන්න යම් මානසික පරිවර්තන නිර්මාණය කළ දෙන්න කෙනෙක්ගේ හිතේ යම් ප්‍රඥා ලෝක කල්පනාව ඇති කළ දෙන්න පුළුවන් නම් අපි එකම බලාපොරොත්තු වෙච්චරයි. එහෙමයි. ස්වාමීනි අපි ඊශ්‍රායල ජාතිකයන් ගැන
ලෝකයේ අභිමාණයෙන් කතා කරනවා සාපේක්ෂතාවාදී පියා ඒගොල්ලන්ගේ සමාජිකෙක් ඒක ඇත්ත කාරණාව ආදි වශයෙන්. නමුත් ස්වාමීනි අපි අපේ භාග්‍යවතුන් වහන්සේ ගැනම ඒ උත්තම මහා සංඝරත්නය මේ දායාද වන ධර්මය ගැන සිහිපත් කරලා මොනතරම් අභිමානයක් මම කල්පනා කළා දැන් ඔය කියපු කාරණේ ලංකාවේ මිනිස්සුත් මේ අටුවම් බැහැගෙන පිළිගන්න පිරිසක් ඉන්නවා. එහෙමයි ස්වාමීනි. මම කිව්වා භෞතිකවාදී මිශ්‍ර වෙලා තියෙන කියලා. නම මේක පිළිගන්න කෙනෙක් නැහැ. එහෙයි. භාග්‍යතුන් වහන්සේ සර්වඥයි සියල්ල අවබෝධ කරලා ඉන්නේ කියලා පිළිගන්න බෑ. එහෙමයි. එතෙන්ට ඉන්න බෑ. එතෙන්ට ආවන් කියනවා ඒක හරියන්නේ ඒක හිතලා බලන්න ඕන කියනවා. එහෙමයි. මං කිව්වේ ඒක මේ ජාතිය කඩම් වැටලා කියලා තියෙන්නේ කියලා. එහෙමයි ස්වාමීනි. ඒක හිතලා බලන්න ඕන අර කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙමයි. එච්චර අර මේ හීන දීන මට්ටමට පත් වෙලා තියෙනවා. ඒකයි මේ අර ඒකී භාවයට පත් වෙලා මේක දිනුවක් කරා ගෙනියන්න බැරි. ඉතින් දැන් පත් වෙලා ඉවරයි මේක. අර මේ මානසික මහා මේ පෙරලිය කඩා වැටීම් පිරිහීම ගොඩනැගිලි ඉවරයි. දැන් මේ හැමතැනම තියෙන බල අරගලේ බල කෑදරකම එකිනෙකින බලය තහවුරු කරගන්න පොරබෙදීමක් තමයි පේන්නේ හැමතැනම. ඒවට දඩමීමා කරගෙන ඉන්නවා මේ ආගම ජාතිය එච්චරයි. එහෙම නැතුව ගොඩක් වශයෙන් ගත්තම ඔයා මේ ආගම ගැන කතා කරනවා ජාතිය ගැන කතා කරනවා ඇත්තටම ආගමට ආදරයටවත් ජාතියට ආදරයවත් කතා කිරීමක් නෙවෙයි ගොඩක් පිරිසක් ඉන්නේ එතන. එහෙමයි සර්. ඒව දඩමීමා කරගෙන ප්‍රසිද්ධිය බලය පවත්වා ගැනීම එච්චරයි තියෙන්නේ. එහෙමයි. මහා හීන බවට පත් වෙලා තියෙන්නේ. අවසරයි සර්. මේ ඒවා තේරුම් ගන්න පුළුවන් අතීතයේ හිටපු රජවරුයි මේ අතීතයේ හිටපු මිනිස්සුන්ගේ ඒ සංඝයාගේ තිබිච්ච මේ අදහස් ආකල්ප මේ දේවල් එක්ක බලද්දි ගලපලා බලනකොට එහෙමයි. මේව යන්නේ කුමක් එක්කද කියලා. එහෙමයි. කොයි වෙලාවෙත් යන්නේ මේ බලයකටම යන්නේ. නැද්ද බලන්න? එහෙමයි ස්වාමී. ඔව්. ඉතින් අපි මේ වගේ මානසික පෙරලියක් නිර්මාණය වෙලා යන ලෝකේ අපේ එකම බලාපොරොත්තු තියෙන එක දෙයයි. ඒ වගේ මේ නිදහස් නිවහල් අරහත් සම්බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන හිත පහදවාගෙන ඒ අවබෝධයෙන් තමන්ගේ මේ පිවිතුරු නිර්මල උදාර හිතක් උපදවගෙන තමන්ටත් යහපතක් කරගෙන දෙව් මිනිස් ලෝකයාට යහපත කරන වැඩදායි කෙනෙක් කරන්න පුළුවන් නම් අපි අනුශාසනායි බලාපොරොත්තු වෙච්චරයි. එහෙමයි ස්වාමීනි. එතකොට මිත්‍ර සාරවත්ඥයන් තව ලස්සන කාරණාවක් ඉස්මතු කළා. එතකොට දැන් කුමක්ද? දරුවන් මේ ප්‍රසූත කිරීම කාරණේ අරගෙන කිව්වා මේක බලද්දි මේක හැම කෙනාටම උරුමයි. මේකෙන් කොහොමද කියන්නේ කෙනෙක් ශ්‍රේෂ්ඨයි කියලා. ඒ ඔක්කොම පුදින්නේ එකම විදියටනේ. එහෙමයි. ඊළඟට විස්තර කළා තව ලස්සන කාරණාවක් භාග්‍යතුන් වහන්සේ කුමක්ද? මේ සියලු කුල හතරේම බලනකොට ආය දුස්චරිත කරන කට්ටිය ඉන්නවා. වචී දුස්චරිත කරන කට්ටිය ඉන්නවා. මනෝ දුස්චරිත දෙන කට්ටිය ඉන්නවා. ඒ කරුණින් බලද්දි මේ අය ශ්‍රේෂ්ඨයි මේ අය නීචයි කියලා පනවන්න බෑ. එහෙමයි ස්වාමීනි. ඊළඟට විස්තර තව ලස්සන කාරණාවක් විස්තර කරන වාසිෂ්ඨේනි මේ ඇතම් ශාස්ත්‍රීය සතුන් මැරීමෙන් වැළකීලා ඉන්න කට්ටියක් ඉන්නවා කිව්වා. හොරකමින් වැළකී ඉන්න කට්ටියක් ඉන්නවා කිව්වා. වැරදි කාම සේවනයෙන් වැළකී ඉන්න කට්ටියක් ඉන්නවා කිව්වා. ඒ විතර ඔය විතර කාය සුචරිතයේ හැසිරෙන ශාස්ත්‍රීයොත් ඉන්නවා කිව්වා. කාය සුචරිතයේ හැසිරෙන බ්‍රාහ්මණයොත් ඉන්නවා කිව්වා. කාය සුචරිතයේ හැසිරෙන වෛශ්‍යොත් ඉන්නවා කිව්වා. කාය සුචරිතයේ හැසිරෙන ශුද්‍රයොත් ඉන්නවා කිව්වා. ඒ විතරක් නෙමෙයි වාසිට්ඨේනි වචී සුචරිතය කියන්නේ බොරු කියන්නේ නැති, කේලම් කියන්නේ නැති, හිස් වචන කියන්නේ නැති, පරුස වචන කියන්නේ නැති බ්‍රාහ්මණයොත් ඉන්නවා. ශාස්ත්‍රීයොත් ඉන්නවා. වෛශ්‍යොත් ඉන්නවා. ශුද්‍රයොත් ඉන්නවා කිව්වා. එහෙමයි. ඒ විතරක් නෙමෙයි වාසිට්ඨේනි මනෝ සුචරිතයේ හැසිරෙන. ඒ කියන්නේ අනුන්ගේ දේ තමන් සතු කරගන්න ආස කරන්නේ නැති. ඒ වගේම තමයි දුෂ්ට සිත්, ද්වේෂ සිත් නැති, අනිත් අය වනසන්න කල්පනා කරන්නේ නැති, මිත්‍යා දෘෂ්ටික නැති. එහෙමයි. එතකොට ඒ කට්ටියක ඒ ස්වභාවයන් ගත්තොත් එහෙම බ්‍රාහ්මණය අතරත් ඒ ගුණධර්ම තියෙන කට්ටිය ඉන්නවා කිව්වා. වෛශ්‍ය අතරත් ඒ ගුණධර්ම තියෙන කට්ටිය ඉන්නවා කිව්වා. ශාස්ත්‍රීය අතරත් ඒ ගුණධර්ම තියෙන කට්ටිය ඉන්නවා කිව්වා. ශුද්‍රය අතරත් ඒ ගුණධර්ම තියෙන කට්ටිය ඉන්නවා කිව්වා. ඉතින් එහෙම බලද්දිත් වාසිට්ඨේනි ඉතින් ඔයා මේ කුල හතරේම ඔය කට්ටිය ඉන්නවනම් දුෂ්චරිත කරන කට්ටියත් ඉන්නවනම් සුචරිතය කරන කට්ටියත් ඉන්නවනම් උපත දිහා බලද්දී සියලු දෙනාමත් ඉපදුනේ එකම විදියට නම් ඒකරුණුත් චුට්ටක් කල්පනා කරලා බලන්න කිව්වා මේ අය ශ්‍රේෂ්ඨයි මේ අය හීනයි කියලා කොහොමද කියන්නේ කියලා ඇහුවා. එහෙමයි ස්වාමීනි. මේ කොහොමද කියලා කියන්නේ. මේක ලස්සන වචන ටිකක් තියෙනවා වාසෙට්ටින් මෙසේ කුසල් ගණයට අයත් කුසල් දහම් මැද්ද
නිවැරදි ගණයට අයත් නිවැරදි දහම් ඇද්ද? පුරුදු කළ යුතු ගණයට අයත් පුරුදු කළ යුතු දේ ඇද්ද? ආර්ය භාවයට උදව් වන ගණයට අයත් ආර්ය භාවයට උදව් වන දේ ඇද්ද? සුදුද සුදු විපාක ඇද්ද? නොනැතියන් විසින් පසංසන ලද්දේද? ඒ ධර්මිය මෙහි ඇතැම් ශාස්ත්‍රීය තුලත් දකින්න තියෙනවා. බ්‍රාහ්මණය තුලත් දකින්න තියෙනවා. ඒ වගේම වෛශ්‍ය තුලත් දකින්න තියෙනවා. ශූද්‍රය තුලත් දකින්න තියෙනවා කිව්වා. එහෙමයි. හරි පුදුමයි. එතකොට මේ අඥාන ලෝකෙටම අර අදහස් ටික ඉතින් ගැලපිලා ගියා. එහෙයි ස්වාමී. මධ්‍යස්ථ අදහසක් විමසන්න පුළුවන් අයට ඒක ගැලපිලා ගියේ නැහැ. එහෙමයි. ආනිකේ වැඩි. දැන් නමුත් ඒක පාරමී බලයන්ගෙන් පාරමී ප්‍රාප්ත වෙච්ච සර්වඥයන් වහන්සේ පහළ වෙනකන් ඒක පොඩි පොඩි පිරිසක් හිටියද මේක වැරදි කියන්න. නමුත් ඒක සමාජගත කරන්න දක්ෂ වුණේ නැහැ. එහෙමයි. මොකද ඒකට පුණ්‍ය බලයක් ඕන. එහෙමයි. ස්වාමීනි මට මතක් වෙනවා පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ධර්ම දේශනා පවත්වන අවස්ථාවකදී සඳහන් කළ කරුණක් මේ බ්‍රාහ්මණ ආධිපත්‍යයෙන් මතයෙන් සමාජය වැහිලා තියෙනකොට මොනතරම් මේ අභියෝගාත්මක කාරණාවක්ද ඒකෙන් හිතාගන්න පුළුවන් නේ සර්වඥ භවයේ තියෙන ආශ්චර්යය. එහෙමයි සර්. දසබල ඥාන විසරද ඥානයන්ගේ පිහිටන් නැතුව. එහෙමයි. එහෙනම් ඒ වගේ ආඥා චක්‍රයක් සත්‍ය ආඥා චක්‍රයක් දෙව් මිනිස් ලෝකයා අතර විශාරද භවයෙන් ඉඳගෙන ප්‍රවර්තනය කළා කියන කාරණේ කොතරම් ආශ්චර්යද? එහෙමයි ස්වාමීනි. කොතරම් ආශ්චර්යද? එහෙමයි. ඒතර දැන් ඒ කාලේ ගත්තොත් නිගණ්ඨනාථ පුත්ත මක්කලි ගෝසාල අජිතකේස කම්බලි පකුද කච්චායන ඔය කියන හයක් වූ මේ ශාස්ත්‍රීයයි සම්මත කරගත්තු පිරිසකුත් හිටියනේ. අපි ශාස්ත්‍රු අපි සම්බුද්ධයි කියලා. එහෙමයි. ඔය පිරිස අතර එහින් අර පැත්තේ බ්‍රාහ්මණයෝ. එහෙමයි. ඒතර බ්‍රාහ්මණයන්ගේ මේ දේවල් කොච්චර සමාදගත වුණාද කියලා කියන්නේ අර එක්තරා අවස්ථාවක අර භාග්‍යතුන් වහන්සේ ඉර්ධියක් පාන හදන අඹ ගහක් ගාව. එහෙමයි. ප්‍රදේශයේම තිබිච්ච අඹ ගස් ටික ඔක්කොම කපනෝනේ. එහෙමයි ස්වාමීනි. කල්පනා කරලා බලන්න විශාල ඒරියා එකක තියෙන අඹ ගස් ටික ඔක්කොම කපන්න. එතකොට මේ අන්‍යාගමිකයන්ගේ බ්‍රාහ්මණයන්ගේ කොච්චර තිබුණද මේ විරෝධයක්? සංවිධානාත්මක බව. එහෙමයි. ඒ සියලු විරෝධ මැද්දේ සර්වඥයන් වහන්සේ විසර ඥානයන්ගෙන් පිරිපුන් නොවුනා නම් දසබල ඥානයන්ගෙන් මේ සුසුන් මේ කියන්නේ නොපිරුන් වුණා නම් පිරුණේ නැත්තම් ඒක කරන්න බෑ. එහෙමයි. හරි ආශ්චර්යයි ඒක. ඊළඟට කියනවා තව ලස්සන සුන්දර කාරණාවක් ඉස්මතු කරන භාග්‍යතුන් වහන්සේ වාස්සිටේනි මේ සතර වංශයම නුවණැත්තන් විසින් ගරහන් ලද්දා වූත් නුවණැත්තන් විසින් පස්සන ලද්දා වූත් කළු සුදු ධර්මයන් වශයෙන් මෙසේ දෙකේම මිශ්‍ර පවතින කල්හි. එතකොට මේ කියන වංශ හතරෙම කට්ටිය මොකද වෙන්නේ? කළු ධර්මයන් තුලත් ඉන්නවා ලෝකයා ගරහන කළු ධර්මයන් තුලත් ඉන්නවා ලෝකයා පසසන සුදු ධර්මයන් තුලත් ඉන්නවා මිශ්‍ර වෙලත් ඉන්නවා කිව්වා. එහෙමයි. මිශ්‍ර පවතින කල්හි එහිදී බ්‍රාහ්මණය යමක් මෙසේ කියනව නම් කුමක්ද? බ්‍රාහ්මණය ශ්‍රේෂ්ඨයි කියනව නම් ඒක කොච්චර එතකොට ප්‍රඥා ගෝචරද? කිසිම ප්‍රඥා ගෝචර බවක් නැහැ. අවිද්‍යාවෙන් වැහී ගිය මෝඩ ප්‍රජාවකට යර්ථය හොඳයි. ඒ වගේම තමයි අන්‍ය වංශය හීනයි, බ්‍රාහ්මණ වංශය සුදුයි, අන්‍ය වංශය කළුයි. ඒ වගේම බ්‍රාහ්මණයෝ පිරිසිදුයි, අනික් කට්ටිය අපිරිසිදුයි කියලා කොහොමද ඒක කියන්නේ? එහෙමයි. බ්‍රාහ්මණයෝ මහා බ්‍රහ්මයාගේ ඕරස පුත්‍රයෝ බ්‍රහ්මයාගේ මුවින් ඉපදුනා. බ්‍රහ්මයාගෙන් ඉපදුනා. බ්‍රහ්මයා විසින් මැව්වා බ්‍රහ්ම දායාද වේදී උරුමකාරයෝ වශයෙන් නුවණැත්තෝ ඔවුන්ගේ වචනේ අනුමත කරන්නේ නැහැ. මේ කියන කරුණු කාරණා සලකලා බලනවනේ. එහෙමයි. කවුද මොන වගේ අයද? නුවණ තියන අය හැබැයි. ඒකයි මේ සමාජගත වෙන ඕනම දෙයක් නුවණ තියෙන කට්ටිය බලන්නේ නුවණට අනුව කල්පනා කරලා බලන්න. එහෙමයි. මේක හරිද නැද්ද කියලා. ඊට පස්සේ කියනවා ඒට හේතුව කුමන්ද? වාසිට්ටේනි මේ සතර වංශයෙන් කවර හෝ වංශයකට අයත් යම් භික්ෂුවක් රහත්ද සය වූ ආශ්‍රව ඇත්තේද වසන ලද බඹසර ඇත්තේද ඒ වගේම තමයි කියන කල යුතු දේ කරන ලද්දේද කෙලෙස් බර බැහැර කරන ලද්දේද පිළිවෙලින් පත් සම්පූර්ණ මගපල ඇද්දේද භව සංයෝජන ශය කරන ලද්දේද මනවින් දැන කෙලෙසුන්ගේ නිදහස් වූයේද ඔහු වේ හැම වංශිකයන් අතරින් අග්‍රයයි කියනු ලැබේ. අපි හිතමු යම් කිසි කෙනෙක් බ්‍රාහ්මණ වංශයෙන් එනවා. එහෙමයි. එයා රාග දේශ මොහ දුරු කරගන්නවා.
සියලු ආශ්‍රවයන්ගෙන් මිදුණු හිතක් උපදවාගෙන වාසය කරනවා. එහෙමයි. අපි හිතමුකෝ ශාස්ත්‍රීය වංශිනුත් කෙනෙක් ඇවිල්ලා පැවිදිලා රාග දේශ මොහ දුරු කරලා සියලු ආශ්‍රවයන්ගෙන් නිදහස් වෙලා සියලු භව බන්ධන සිදලා පිවිතුරු සිටින් ඉන්නවා. එහෙමයි. එතකොට ඒ වගේම තමයි අපි හිතමු වෛශ්‍ය කුලේනුත් කෙනෙක් එනවා. එයත් ඇවිල්ලා රාග දේශ මොහ දුරු කරනවා. සියලු ආශ්‍රවයන්ගෙන් නිදහස් වෙනවා. සියලු භව බන්ධන සිඳලා දාපු හිතින් නිකලෙස් හිතින් වාසය කරනවා. එහෙමයි. අපි හිතමු සුද්ධ කලනුත් කෙනෙක් එනවා. එයත් වීරිය කරනවා. සීලේ පිහිටලා සමාධිය වඩලා රාගයෙන් හිත නිදහස් කරනවා, දේශයෙන් නිදහස් කරනවා, මෝහයෙන් නිදහස් කරනවා, ආශ්‍රවයන්ගෙන් හිත නිදහස් කරගන්නවා. සියලු භව බන්ධන භව සංයෝජන හිතෙන් ගලවලා දාලා. එහෙමයි. මේ දෙව් මිනිස් ලෝකයේ අතර ඉන්නකොට එහෙනම් අර කුල හතරෙන් ආපු හතර දෙනාම දැන් මොකද වෙන්නේ? එහෙමයි. නිකලෙස්. එහෙමයි ස්වාමීනි. හතර දෙනාම ශ්‍රේෂ්ඨයි. එහෙමයි. ඒ මහෝත්තම හතර දෙනාම ශ්‍රේෂ්ඨයිනේ. ඒතර කොහොමද කියන්නේ මෙයා එහෙනම් බ්‍රහ්මයේ මෙව්වා කියලා? කියන්න බෑනේ. එහෙමයි. ඒතර හරි ලස්සන කාරණාවක් ඉස්මතු කරනවා. ඔවුන්ගේ හැම වංශිකයින් අතරින් අග්‍රයයි කියනු ලැබී ඒද ධර්මයෙන්ම අධර්මයෙන් නොවේ වාසෙට්ටේනි. එහෙමයි. ඒතර බලන්න එතකොට ඒ වංශ හතරෙන්ම සමාජගත වෙලා තිබුණ වංශ හතරක්. ඒතර සමාජගත වෙලා තිබුණ වංශ හතරෙන් උසස්යයි සම්මත වංශෙත් හීනයයි සම්මත වංශත් සියලු දෙනෙක් මේ වංශ වලින් පැවිදිච්ච කෙනෙක් ඉන්නවා නිකලෙස් වෙලා. රාග දේශ මොහ දුරු කළා. භව බන්ධන ෂය කළා. ඒතර මොකද වෙන්නේ? අර සියලු වංශ අතර එහෙම වෙච්ච වංශයක් ඇද්ද? ඒ වංශය තමයි කියන ශ්‍රේෂ්ඨ. එහෙමයි. කුමක් නිසාද? ඒ වංශේ ශ්‍රේෂ්ඨ උනේ ධර්මයෙන් උපන් නිසා. එහෙමයි. ධර්මයෙන් ඉපදුනේ. එහෙමයි. කුමක්ද යම් අකුසල පාක්ෂික දෙයක් ඇද්ද ඒ දී ප්‍රහාණය කළ කුසල පාක්ෂික දෙයක් ඇද්ද ඒක සමාදම් වෙලා වාසය කළා. එහෙමයි ස්වාමීනි. ඒතර ඒකේ සමාදම් වෙලා වාසය කරද්දී යම් මානසික වශයෙන් යම් අකුසල මූලයක් ඇද්ද නිරුද්ධ වෙලා කුසල මූලයෙන් පරිපූර්ණ වෙලා. ඒතර ඒ උත්තම ජීවිතේ නිර්මාණය වුණේ කුමකින්ද? ධර්මයේ විසින්, අධර්මයකින් නෙවෙයි. එහෙමයි. එහෙනම් මේ ශ්‍රේෂ්ඨ වංශයේ උපත තියෙන කුමක් විසින්ද? ධර්මයක් විසින් පින්වත්. එහෙමයි. නිකලෙස් බව කියන එක තියෙන මේ ලෝකේ ධර්මයක් විසින්. ඒතර මේ ශ්‍රේෂ්ඨ වංශේ දෙවියන්ටත් සාධාරණ වූ බමුණට සාධාරණ වූ දෙවියන් බමුණු ඉක්මවා ගිය. මේ සියලු ප්‍රජාව වසඟටගත් මාරයාගේ පවන් ඉක්මවා ගිය. එහෙමයි ස්වාමීනි. ඒ උත්තරීතර පදවියට වංශයට ඒතර එතෙන්ට මේ වංශයක් ගොඩ නැගුණේ කුමක් විසින්ද? අධර්මයකින් නෙමෙයි ධර්මයකින් ගොඩ නැගෙන්නේ. එහෙමයි ස්වාමීනි. වාසෙට්ටේනි අන්න ලස්සන වචනයක් භාගතුන් වහන්සේ විස්තර කරනවා. ඒ නිසා වාසෙට්ටේනි මේ වර්තමානයේ සමාජගත වෙලා තියෙන මේ කුල ක්‍රමයට අනුව එහෙනම් මේ සියලු දෙනා අතර ඇත්තට සැබවීම වංශවත් වෙන්නේ එහෙනම් මේ නිකලෙස් බව. නිකලෙස් මුනිවරු. එහෙමයි. නිකලෙස් මුනිවරු යම් වංශයක සිටීද ඒ වංශය තමයි අග්‍ර බවට පත් වෙන්නේ. එහෙනම් ඒ උත්තමයේ අග්‍ර බවට පත් වුනේ ධර්මයක් නිසා. එහෙනම් ඇත්තටම වාසෙට්ටේනි මෙලොවේහි පරලොවේහි ජනයා අතර ධර්මයේම ශ්‍රේෂ්ඨ වී වාසෙට්ටේනි කිව්වා. එහෙමයි ස්වාමීනි. තේරෙනවද? එතකොට ඒ උත්තමයන් වහන්සේලාගේ ආශ්චර්යය තියෙන්නේ මේ උත්තමයන් වහන්සේලා පුරුදු කරපු ධර්මය නිසා. එහෙමයි ස්වාමීනි. ඒතකොට ඇත්තටම බලාගෙන යද්දී අන්තිමට බලනකොට කෙලවරේ නොපෙනුනාට ප්‍රඥාව හොඳට යොමලා යෝනිසෝ මනසිකාරය හොඳට පිහිටවල බලද්දී පේලනවා අන්තිමට එක කෙලවරේ තියෙන්නේ. ඒක සාමාන්‍ය ආලෝකයට පේන්නේ නැහැ ඒක. එහෙමයි. ඒක ප්‍රඥා ලෝකෙට විතරයි පේන්නේ. ඇත්තටම බලනකොට ශ්‍රේෂ්ඨ වෙලා තියෙන කොහොමද? ධර්මය. එහෙමයි ස්වාමීනි. එහෙම නේද? ධර්මයක් නොතිබුණා නම් ඕවන් ශ්‍රේෂ්ඨ උතුමන් පහළ වෙන්නේ නැත. ශ්‍රේෂ්ඨත්වය වනාහි ධර්මයෙන් ධර්මයමයි ශ්‍රේෂ්ඨ කියලා යම් දෙයකට පාවිච්චි කරනවා නම් එතන ධර්මයමයි ශ්‍රේෂ්ඨ වෙන්නේ. එහෙමයි. ඒතකොට ඒකයි හරිය ලස්සන වචනයක් කියනවා මෙලොවේහිත් පරලොවේහිත් ජනයා අතර ශ්‍රේෂ්ඨ වෙන්නේ ධර්මය. එහෙමයි. ඒ කියන්නේ පරලොවත් ධර්මයේ තරම් ශ්‍රේෂ්ඨ බවට පත් වෙන කෙනෙක් වශයෙන් ගත්තන්නේ. එහෙමයි. ස්වාමීනි දැන් අපි එදිනදා ජීවිතයේදී කටයුතු කරනකොට සමහර වෙලාවට ධර්මය සිල් ඒවා ඉක්මවා හැඟීම් ක්‍රියාත්මක වෙන්න තියෙන අවස්ථා අපිට පේනවා දකිනවා අපි. එවැනි අවස්ථාවල මේ භාග්‍යවතුන් වහන්සේගේ මේ අවවාදය සිහි කරගෙන මේ
ධර්මයේ ශ්‍රේෂ්ඨ වන්නේ ධර්මයට පැමිණෙන්න ඕනේ කියලා නිගමනයකට එන්න පුළුවන් වුණොත් ඉන්නේ. ඒක ඉතින් ශ්‍රද්ධාවන්ත කුල පුත්‍රයෙකුට හිතන්න පුළුවන් දෙයක්. එහෙමයි ස්වාමීනි. සත්පුරුෂ කුල පුත්‍රයෙකුට හිතන්න පුළුවන් ලස්සන දෙයක් ඒක. එහෙමයි. අහෝ මේ දේවල් නේ මට රැකවරණේ තියෙන්නේ. මා ධර්මයට පැමිණෙන්න ඕන ධර්මයේ තුලනුයි ශ්‍රේෂ්ඨ වෙන්නේ කියලා හිතන්න පුළුවන් නම් ඒ සිතිවිල්ල පවා ශ්‍රේෂ්ඨයි. තීන්දුවක් තීරණයක් ගන්න අවස්ථාවකදී ස්වාමීනි අනිවාර්යයෙන් මෙතෙන් එහෙමයි. ඉන්න පුළුවන් නම් හොඳයි. එහෙමයි. එතකොට මේ සම්බුද්ධ ශාසනය කියලා කියන්නේ අන්නේ සත්පුරුෂ භූමිය නිර්මාණය කළා දෙන්නේ. එහෙමයි. ඒ හැමතිස්සෙම ධර්ම විනිශ්චයකට කෙනෙක් ඉන්න මහන්සි ගන්නව නම් එතකොට දැන් බලන්න සම්බුදුවරු පහළ නොවෙච්ච කාලවලත් හරි ආශ්චර්යයි. එතකොට හරි මේ පුදුම විදියට දේශනාවල තියෙනවා සක්විති රජතුමා. එහෙමයි. සක්විති රජතුමා එතකොට මේ රාජ්‍ය කරන්නේ ධර්මීය දජය කරගෙන. සියලු තීරණ ගන්නේ ධර්මීය දජය කරගෙන. කට්ටිය බලන මොකද්ද මේ ධර්මීය දජය කරගන්නවා කියලා කියන්නේ? ධර්මීය දජය කරගන්නවා කියලා කියන්නේ පංචශීලයේ පිහිටලා. දස කුසලයේ පතවයන්ගේ පිහිටලා. කරුණාවේ පිහිටලා, මෛත්‍රියේ පිහිටලා, මුදිතාවේ පිහිටලා, උපේක්ෂාවේ පිහිටලා තමයි තීරණ ගන්න. එහෙමයි. ඒක ලීචි පාසු එකක් නෙමෙයි. එතකොට අධර්මයේ රජේන කාලයක ධර්මයේ රජ කරනවා කියන එක පාරමී බලයන්ගෙන් පාරමී ප්‍රාප්ත වෙච්ච දසබල ඥානයන්ගෙන් සුසැදි විසරද ඥානයන්ගෙන් පිරිපුන් වෙච්ච අරහත් සම්මා සම්බුදු කෙනෙක් විසින්ම කරන්න ඕන දෙයක් ඒක. එහෙමයි. ඒතර දැන් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ගිහි ගෙදර සිටියා නම් සක්විති රජ කෙනෙක්. අන්න සක්විති රජතුමාට පුණ්‍ය මහිමට එක් කරගන්න පුළුවන් එතකොට. එහෙයි ස්වාමීනි. ඒතර බලන්න ඒ උත්තරමයන් වහන්සේ දෙන්න තමයි අධර්මීය රජේන ලෝකික ධර්ම රාජ්‍ය පිහිටවන්නේ. තනි සියලු දෙනාට ඒක ලීසින් කරන්න බෑ. එහෙමයි. සුළු කලක් පවතිනවා. ඒකත් විශාල පිරිසක් ඉන්නේ අධර්මී, සුළු පිරිසක් ධර්මයේ ඉන්නෝ. ඒතකොට අර අධර්මී හැසිරෙන පිරිස පොඩ අඩු වෙච්ච ගමන් ආය අධර්මී රජ කරනවා. ස්වාමීනි මුළු ලෝකයේම අධර්මයටම අධර්මයටම වෙල්ල ගිහින් තියෙනවා. එහෙමයි ස්වාමීනි. මේක තමයි ලෝකේ ස්වභාවය. එහෙයි. ඒක බලන්න උතර සර්වඥයන් වහන්සේ බොහොම ලස්සන කරුණක් ඉස්මතු කළා කුමද්දී මෙලොවේහිත් පරලොවේහිත් ජනයා අතර ධර්මයේම ශ්‍රේෂ්ඨ වේ, ධර්මයේම ශ්‍රේෂ්ඨ වේ. එබඳු ප්‍රකාශයක් දෙවියන් සහිත, මරුන් සහිත, බමුණු සහිත, ශ්‍රමණ බ්‍රාහ්මණයන් සහිත දෙව් මිනිස් ලෝකයා අතර වෙන කිසි කෙනෙක් ප්‍රකාශයට පත් කරන්නේ නැහැ. එහෙමයි ස්වාමීනි. එවන් ප්‍රකාශයක් කරන්නේ සර්වඥ වූ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සම්බුදු බලයේ තියෙන ආශ්චර්යය. එහෙමයි. සම්බුදු නුවණේ තියෙන ආශ්චර්යයෙන් ප්‍රකාශයක් කරන්නේ. එහෙයි. ඒ කරුණු සහිතව ප්‍රඥාවන්ත කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් කරුණු සහිතව පුළුවන් ආකාරයෙන් ඉස්මතු කිරීම කරන සර්වඥයන් වහන්සේ. එහෙමයි. ඒ සත්‍යයට ගෝචර වෙන ආකාරයට. එහෙමයි. වාසෙට්ටෙන් තව ලස්සන කරුණක් ඉස්මතු වුණු යම් අයුරකින් මෙලොවෙහිත් පරලොවෙහිත් ජනයා අතර ධර්මයේ ශ්‍රේෂ්ඨ වේද ඒ මේ ක්‍රමයෙන්ුත් තේරුම් ගත යුතුයි කියලා තව ලස්සන කාරණාවක් ඉස්මතු කරනවා. වාසෙට්ටේනි පසේ නදී කුසල් රජතුමා ශාක්‍ය කුලයෙන් පැවිදි වූ ශ්‍රමණ ගෞතමය අනුත්තරයි කියලා එයාම දන්නවා කියනවා. රජ කෙනෙක් කියලා. එහෙමයි. වාසෙට්ටේනි ශාක්‍යවරු වනාහි කුසල් පසේ නදී කුසල් රජුට සමානව ඔහුට අනුයුක්තව වාසය කරනවා කියනවා. හැබැයි ඒත් වාසෙට්ටේනි ශාක්‍යවරු පසේ නදී කුසල් රජතුමාට ගෞරව කරනවා කියනවා. එහෙමයි. වැඳීම් කරනවා කියනවා. දැක හුනස්සින් නැගිටිනවා කියනවා. ඇඳිලි බෙද ප්‍රණාම කරනවා කියනවා. වත් පිළිවෙත් වත් දැක්වීම ආදී කරනවා කියන මෙසේ වාසිට්ටේනි ශාක්‍යවරු පවා වත් කරන ආදර ගෞරව දක්වන ප්‍රණාම දක්වන ඇඳිලි බෙද වන්දනා කිරීම පවා කරන පසේ නදී කුසල් රජු තථාගතයන් වහන්සේට ආදර ගෞරව දක්වනවා කියනවා. එහෙමයි. ඒතර ශාක්‍ය කුලයටත් වඩා ප්‍රබලව ඉන්නවා පසේ නදී මේක ඉස්මතු කරන්නේ ඒක. පසේ නදී කුසල් රජතුමා. හැබැයි එහෙම ඉන්න පසේ නදී කුසල් රජතුමා වාසිට්ටේනි තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේට දැක හුනස්සින් නැගිටී කියනවා. වන්දනාමාන කරයි කියනවා. ඇඳිලි බැඳ ප්‍රණාම කරයි කියනවා. ඒ කුමක් නිසාද ඒ ශ්‍රමණ ගෞතම තෙමේ මනා ලෙස උපන්නිකී මම නොමනා ලෙස උපන්නිකී කියලා නෙමෙයි කියනවා. එහෙම ගෞරව දක්වන්නේ. එහෙමයි ස්වාමීනි. මේ මෝඩ තීරණේ වෙච්චර මෝඩ නැහැ කියනවා. ශ්‍රමණ ගෞතම තෙමේ බලවේතික මම දුබලයකී කියලා නෙමෙයි කියන මට ගෞරව කරන්නේ. එහෙමයි ස්වාමීනි. ශ්‍රමණ ගෞතම තෙමේ දුටුවම් පහදවන්නේ මම විරූපීකී කියලාත් නෙමෙයි කියනවා.
ඒ වගේම ශ්‍රමණ ගෞතමයත් මේ මහේශාක්‍යය මං අල්පේශාක්‍යය කියලා නෙමෙයි කියන මේ මට ආදර ගෞරව දක්වන්නේ. එහෙමයි. ඒ වගේම එසේ නමුත් ධර්මයටම සත්කාර කරන්නේ, ධර්මයටම ගෞරව කරන්නේ, ධර්මයටමයි බුහුමන් දක්වන්නේ, ධර්මයමයි පුදන්නේ වාසිට්ඨීන් කියන. එහෙමයි. කුමක් නිසාද? ධර්මයෙන් උපන් යම් කෙනෙක් මේ ලෝකෙ සිටීද ඒ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ. එහෙමයි. ඒ යම් ප්‍රඥා මාත්‍රයක් තියෙන නිසා තමයි කොසල් රජතුමා සර්වඥ තථාගතයන් වහන්සේට ආදර ගෞරව දක්වන්නේ. එහෙමයි ස්වාමීනි. ඊළඟට කියනවා සත්කාරක ධර්මයට ගෞරව කරන්නේ, ධර්මයට බුහුමන් දක්වන්නේ, ධර්මයේ පුදන්නේ, ධර්මයටම යවනත වන්නේ. මෙසේ පසේ නදී කොසල් රජු තථාගතයන්ට ආදර දැක්වීම, ඒ වගේම වැඳීම, දැක නැගී සිටීම, ඇඳලි බඳ ප්‍රණාම කිරීම, වත් දැක්වීම ආදී කරයි. වාසෙට්ටිනි යම්සේ උකරණු තේරුම් ගන්න කියනවා. සාමාන්‍ය කාම ලෝකේ දකින දෙයක් තේරුම් ගන්න කියනවා. ඔය වඳින්නේ පුදන්නේ කුමක් නිසාද? ධර්මයේ ශ්‍රේෂ්ඨ නිසායි කියන. එහෙමයි. ඒ ධර්මයකින් සර්වඥයන් වහන්සේ උපදින්නේ. එහෙමයි. ඒ ධර්මයකින් ඉපදුණු සර්වඥයන් වහන්සේට දෙවියන්, බඹුන්, මරුන්, ශ්‍රමණයෝ, බ්‍රාහ්මණයෝ සියලු දෙනා ගෞරව දක්වනවා. සියලු දෙනා යටත්. එහෙමයි. කියන මෙලොවේ පරලොවේ ජනයා අතර ධර්මයේම ශ්‍රේෂ්ඨ වේද? ඔය ක්‍රමයේ ඔය ක්‍රමයෙන් පොඩ්ඩක් දැනගන්න කියනවා. දැන් වර්තමාන තියෙන කාරණාවල සර්වඥයන් වහන්සේ ඉස්මතු කරලා දෙනවා. එහෙමයි. වාසෙට්ටේනි ඔබලා වනාහි දැන් එතකොට කුසල් පසීනදී කුසල රත්තුම දකින්නෝනේ භාග්‍යතුන් වහන්සේ මෙමුදු සීලයෙන් යුක්තයි, මෙමුදු ප්‍රඥා කෞශල්‍යයකින් යුක්තයි, මෙමුදු සිහියකින් යුක්තයි. ඒතකොට මේ ධර්මයන්ට තමයි වන්දනා කරන්නේ. මෙමන ඉන්ද්‍රිය දමනයකින් යුක්තයි. මොකද ඒ කාලේ ඉන්දියාවේ සෑහෙන අන්‍යාගමිකයෝ ඊළඟට සරණ යන ඉස්සෙල්ල සමහර කට්ටිය අනවබෝධ නිසා සර්වඥයන් වහන්සේ පිටිපස්සේ මේ කට්ටිය දානවා චෙක් කරන්න කියලා. එහෙමයි ස්වාමී. එතකොට දඹදිව තලයේ පුරා සිසාරා පැතිරිලා තිබුණා සර්වඥයන් වහන්සේගේ තිබිච්ච මහා ගුණ කදම්බේ. බාහිරින් දැකලා අපි දැන් අර මිරිසල විමර්ශක සූත්‍රය කතා කළේ. ඒ විමර්ශක සූත්‍රය අනුව බාහිරින් දැකපු මහා ගුණ කදම්බේ සර්වඥයන් වහන්සේ දැක්කා. දැකපු නිසා සර්වඥයන් වහන්සේ රජවරුපව ආදර ගෞරව දැක්වුවා. මාර්ගඵලලාභී නොවනයි පවා. කුමක් නිසාද? එතකොට ධර්මය නිසායි. වාසෙට්ටියනේ දැන් බලන්න සාමාන්‍ය ලෝකෙ ගත්තොත් එහෙම හොරෙක් වුණ මේ වැඩිපුර විශ්වාසයක් තියෙන හොරෙක් ගැනද හොරකම් කරන්න නැති කෙනෙක් ගැනද? හොරකම් කරන්න නැති කෙනෙක් විශ්වාසය තියෙන. ඒතකොට ඇත්තටම ඒ උහුට මේ හොරකම් නොකරන කෙනා ගැන විශ්වාසය තිබි කුමක් නිසාද? ධර්මය නිසා. එහෙමයි. තේරෙනව නේද? අනාචාරය හැසිරෙන කෙනා විශ්වාස කරනවා අනාචාරය හැසිරෙන කෙනෙක් නෙමෙයි. සමහරට එයා ගජ මිත්‍රයෙක් විතර ඉන්න පුළුවන්. විශ්වාස කරන්නේ අනාචාරය හැසිරෙන්නේ නැති කෙනෙක්. එහෙමයි. එහෙම නේද? හදිස්සියකින් තමන් ගෙදර කට්ටියගේ වක්කීම් බාර දෙන්න උනොත් එහෙම එයා බාර දෙන්නේ කාටද? හරියට බාර දෙන්නේ. එහෙමයි. කොහොමක් නිසාද? ධර්මයට සත්කාර කරන නිසා. එහෙමයි. එතකොට මේ අධර්මයේ ඉන්න පවා අයට පවා ධර්මයේ ගැන අල්ප මාත්‍රයට විශ්වාසයක් තියෙන කට්ටිය ඉන්නවා. ස්වාමිනේ සියලු දෙනාගේ අභිවෘද්ධිය සාක්ෂාත් වෙන්නේ ධර්මයෙන්මනේ. එහෙමයි ස්වාමී. දැන් ඒගොල්ලොන්ට දන්නේ ඒගොල්ලන්ට සමහර අය ඉන්නෝ තේරෙන්නේ නැහැ මේක ධර්මයක්ද කින්දමන්ද කියලා. නමුත් ඒ ගුණයට ගැන විශ්වාසයක් තියෙනවා. එහෙමයි. එහෙමයි. ඒගොල්ලෝ පුරුදු කරන්නේ නැති වෙනම කතාවක්. නමුත් තමන්ගේ ජීවිතය යම් අභියෝගයකට පත් වෙනකොට වැඩිපුර කිට්ටු වෙන්නේ අර ධර්මයේ ඉන්න කෙනාට. එහෙමයි. පොඩි හරි ඥාන මාත්‍රයක් තියෙනවා. ඥාන මාත්‍රයක් නැත්නම් ඉතින් සිද්ධ වෙන්නේ නැහැ කවදාවත්. එහෙමයි. මේක ඥානයත් එක්ක තියෙන ප්‍රශ්නයන්නේ. ධර්මයට ගෞරව කිරීම සත්කාර කිරීම කියන කරනවා කාරණේ. වාසිට්ටිනි ඔබලා වනාහි නානා ජාතීන්ට අයත්ව, නානා නම් වලට අයත්ව, නානා ගෝත්‍රයන්ට අයත්ව, නානා කුලයන්ට අයත්ව සිට ගිහිගෙයින් නික්ම මේ සසුනේ පැවිදි වූවාහු ඔබලා කවුරුදැයි අසන යම් කිසි කෙනෙක් ඇසුවොත් කියන්න කියනවා අපි වනාහි ශාක්‍ය පුත්‍රිය ශ්‍රමණයෝ වෙමි කියලා පිළිතුරු දෙන්න කියනවා. එහෙමයි. හරි පුදුමයි. ඒතකොට මේ බුදුරජාණන් වහන්සේගේ සියලු ශ්‍රාවකයෝ කියන්න පුළුවන් එකම නමක් තියෙන මොකද්ද? ශාක්‍ය පුත්‍ර ශ්‍රමණයෝ කියලා තමයි කියන්නේ. එහෙමයි. අඥානකන් නිසා මේ බෙදිලා පිල් බෙදාගෙන මේ කෑ ගැහුවට දැඟලුවට බලාරගලයක පැටලිලා මේ මුසපත් වුණාට, කාමරගලේ පැටලිලා මුසපත් වුණාට නමුත් සර්වඥයන් වහන්සේ දේශනා කරනවා ඒ භාග්‍යතුන් වහන්සේගේ බුදුසසුනේ යම් කෙනෙක් පැවිදුණා නම් සියලු දෙනාම හරිනම් අයිති වෙනකමත්
ශාක්‍ය පුත්‍ර ශ්‍රමණ කියන එකට තමයි අයිති වෙන කට්ටිය. එහෙමයි ස්වාමීනි. ශාක්‍ය පුත්‍ර ශ්‍රමණ කියන එකට. එහෙමයි. වාසෙට්ටෙනි යමෙක් තුල තථාගතයන් වහන්සේ කෙරෙහි සද්ධාව මැනවින් පිහිටියේ නම් මුල් ගැල් බැසගෙන පිහිටියේ නම් බලවත්ව පිහිටියේ නම් ශ්‍රමණේකු විසින් හෝ බ්‍රාහ්මණේකු විසින් හෝ දිව්‍යෙකු විසින් හෝ මාරේකු විසින් හෝ බ්‍රහ්මේකු විසින් හෝ ලෝකයෙහි අන් කවරෙකු විසින් හෝ නොසෙල්ලිය හැක්කේ වෙයිද? ඔහු විසින් නම් මේ වචනේ පැවසන්න සුදුසුයි කියනවා. මොකද්ද? තව ලස්සන කාරණාවක් ඉස්මතු කරනවා. මම භාග්‍යතුන් වහන්සේගේ ඕරස පුත්‍රයෙක් කියලා කියන්න සුදුසුයි කියනවා. එහෙමයි. භාග්‍යතුන් වහන්සේගේ මුවින් උපන් කෙනා කියලා අන්‍යයට නම් කියන්න පුළුවන් කියනවා. එහෙමයි. ධර්මයෙන් උපන් කෙනා ධර්මයෙන් මවන ලද ධර්මයේහි උරුමකාරයෙක් මම කියලා කියන්න පුළුවන් කියනවා. ඒට හේතුව කුමක්දයත් වාසිට්ටේ නිමිසේ ධර්ම කාය යනුවෙන් බ්‍රහ්ම කාය යනුවෙන් ධර්මයෙන් හටගත්තකි යනුවෙන් ශ්‍රේෂ්ඨත්වයෙන් හටගත්තකි යනුවෙන් යම් කෙනෙකුට කියනවා නම් කියන් තියෙන්නේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේටයි කියලා. එහෙමයි ස්වාමීනි. එතකොට තථාගතයන් වහන්සේ කියන්නේ ධර්මයෙන් හටගත් උත්තමේ. ශ්‍රේෂ්ඨත්වයෙන් හටගත් කෙනෙක්. එහෙමයි. එතකොට මේ ධර්මයෙන් හටගෙන තියෙන නිසා ශ්‍රේෂ්ඨත්වයෙන් හටගෙන තියෙන නිසා ඒ තථාගත සර්වඥයන් වහන්සේගේ ශ්‍රාවකයෙක් ඇද්ද? ස්ථිර පිහිටි ශ්‍රද්ධාවෙන් යුතු ශ්‍රාවකයෙක් ඇද්ද? ඒ ශ්‍රාවකයට කියන්න පුළුවන් කියනවා මම ධර්ම කායෙන් හටගත් කෙනෙක් කියලා. ධර්ම කාය කියලා කියන්නේ මේ ධර්ම කායෙන් හටගත් කෙනෙක්. එහෙමයි. ඒ භාග්‍යතුන් වහන්සේගේ ඕරස පුත්‍රයෙක් මම, මුවින් උපන් කෙනෙක් මම, ධර්මයෙන් උපන් ධර්මයෙන් මවන ලද කෙනෙක් මම කියලා. ධර්මයෙන් නිමවන ශ්‍රාවකයා කියන කෙනා. එහෙමයි ස්වාමීනි. කොච්චර ලස්සන ගම්බීර සුන්දර ප්‍රකාශනද නේද? එහෙමයි. ඒතර ඒ වගේ ශ්‍රාවකෙකුට ඇරෙන්න වෙන කෙනෙකුට ඒ ප්‍රකාශ කරන්න බෑ. එහෙමයි ස්වාමීනි. ඒතර ධර්ම එතකොට භාගතුන් දේශනා කළා. ඒතර මෙතනදිත් හරි ආශ්චර්යයි. එතකොට මේ ධර්මයේටම තමයි එතකොට මේ සත්කාරය තියෙනවා. ධර්මයෙන්මයි ශ්‍රේෂ්ඨත්වය. ධර්මයෙන්මයි කෙනෙක් ශ්‍රේෂ්ඨ බවට පත් වෙන්නේ. එහෙමයි ස්වාමීනි. වෙන කිසි දෙයකින් නෙවෙයි කෙනෙක් ශ්‍රේෂ්ඨ වෙන්නේ. එහෙමයි. යම් යම් කලකට යම් යම් කෙනෙක් යම් යම් අයුරකින් පොඩි ගුණයකින් යම් දෙයකින් ශ්‍රේෂ්ඨ වෙලා තියෙනවා නම් ලෞකික හෝ ලෝකෝත්තර වේවා. එහෙමයි. ධර්මයකින් හෝ ශ්‍රේෂ්ඨ කරලා තියෙනවා. ධනයකින් අපි තුමු අග්‍ර වෙලා ඉන්නවා කියලා, බලයකින් පොඩි කාලෙකින් අග්‍ර වෙලා ඉන්නවා කියලා. එතකොට මහේශාක්‍ය භවකින් ඒ සෑම දෙයක්ම උපද්දලා දෙන්නේ ධර්මයක් විසින්. එහෙමයි. ස්වාමීනි ධර්මයෙන් ශ්‍රේෂ්ඨත්වයට පත් වෙන උතුමන් වහන්සේලා ලෝකයට මොනතරම් සැනසෙලිදායකව වැඩ වාසය කරනවද? ඒකනේ එවන් උත්තමයන් වහන්සේලා ලෝකෙටම එළියක් බවට පත් වෙන්නේ. එහෙමයි. දැන් ධර්මයෙන් උපන් ශාස්ත්‍රුන් වහන්සේ දෙව් මිනිස් ලෝකයා ධර්මයෙන් ඒකාලෝක කරන්න ඒ 45 අවුරුදු පුරාවටම කටයුතු කළා. එහෙමයි. ඒ විතරක් නෙවෙයි ආශ්චර්ය පුදුම දෙය කියන්නේ අනාගතේ නූපන් ණයට පවා ඒ ප්‍රඥා ලෝකයෙන් ආලෝකමත් වෙන පරිසරය නිර්මාණය කරන්න ලංකාවට වැඩිය නෙවෙයි. ස්වාමීනි මේ පොසොන් සමයේ දැන් මේ පොසොන් සමයේ දැන් අනිත් එක නේද? එතකොට ඒ උත්තමයන් වහන්සේගේ ඕර්ස පුත්‍රයෙක් ලංකාවට වඩින්න අදිෂ්ඨාන බලෙන් එතකොට සක්දෙවිඳුර කියා සිටු තිබුණා නේ. එහෙමයි. හරි ආශ්චර්යනේ. එහෙමයි. කුමක් නිසාද මේ ප්‍රඥා ලෝකයේ ආශ්චර්යය තථාගත බුදුරජාණන් වහන්සේ අරින්ට වෙන කෙනෙක්ගේ ආශ්චර්යය දන්නේ නැහැ. එහෙමයි. ඉතින් ඒ නිසා සතුටු වෙන්න මේ ධර්ම දාණය දෙන පිරිස හිත හිතා සතුටු වෙන්න ධර්ම දාණය වනාහි ප්‍රඥා ලෝකයේ උල්පතයි. ප්‍රඥා ලෝකයේ උල්පත. එහෙමයි ස්වාමීනි. එතකොට මේ දෙව් මිනිස් ලෝකයාගේ සිත් සතන් තුළ ප්‍රඥා ලෝකයේ උපදවන්න ප්‍රඥා ලෝකෙ උපදීවා කියලා අදහසින් තමන් ධර්ම මේ දාන මේ පින්කම හැමතිස්සෙම නිරන්තර දෙන්න මහන්සි ගන්නව නම් සසර පුරා තමන්ගේ ප්‍රඥා ප්‍රදීපය දැල්ල ගන්නට එහෙමයි. අනුග්‍රහ ලබන්න ඒ පින සසර පුරා අනුග්‍රහ කරනවා. ස්වාමීනි තව කරුණකට එනම් මේ ශ්‍රේෂ්ඨත්වයේ දායාද කරන ශ්‍රේෂ්ඨත්වයේ දායාද කිරීම. එහෙමයි ස්වාමීනි. ධර්ම කයවල් නිර්මාණය කරන අනුග්‍රහ කිරීම. එහෙමයි ස්වාමීනි. නේද? එතකොට ධර්ම කයවල් නිර්මාණය කරන අනුග්‍රහය සසර පුරා තමන්ගේ ධර්ම කය හදාගන්න අනුග්‍රහයක්. ශ්‍රේෂ්ඨ බව දායාද කළා නම් තමන්ගේ සසර පුරා ශ්‍රේෂ්ඨ බව උපදව ගන්නට කරන අනුග්‍රහයක්. ඒ නිසා මේ පින්වත් සියලු දෙනාට සසර පුරාම අමුත්තත් ධාරය විවර කරන ප්‍රඥා ලෝකෙන් ආලෝකමත් වෙන්නට ශ්‍රේෂ්ඨ බව දායාද කරගන්නට මේ රැස් කරගත් උදාර පින හේතු වාසනා වේවා. සාදු සාදු
සාදු. අපට අනුකම්පාවෙන්ම අදත් අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේ ඒ අසම සම අසහාය අපගේ භාග්‍යවතුන් වහන්සේගේ අසහාය අසම සම ප්‍රඥා සම්පත්තිය පිළිබඳව ශ්‍රේෂ්ඨත්වයට පත් කරන උදාාර ශ්‍රී සද්ධර්මයේ පිළිබඳව දහම් අවවාද සිදු කොට වදාලා ඒ අපට අනුකම්පා ඇති කරුතර මහා සංඝරත්නය අපි හැමදෙනාම ආදර ගෞරවයෙන් වන්දනමාන කරමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ස්වාමීනි පුණ්‍යානුමෝදනා පිණිසයි වෙලා උදා වී තිබෙන්නේ. අපට අනුකම්පාවෙන් පුණ්‍යානුමෝදනාවත් සිදු කරනසේක්වා. අවසරයි ස්වාමීනි. පින්වත්නි අද දින සම්බුදු සිතක අසිරිය ධර්ම සාකච්ඡාව සඳහා අනුග්‍රහය දරන්නේ බොරළු කැටියේ ඌරගස් මංහන්දියේ පදිංචි දැනට ඇමරිකාවේ නිව්යෝර්ක් සේවයේ නියුතු පින්වත් කේච් සිරියාවතී පින්බර මාතාව විසින් තිමිරැස් කරගත් උදාර පින පරම පූජනීය මේ දහම්මග විවර කළ දෙමින් මේ දෙව් මිනිස් ලෝකයට මේ උතුම් ලාභය අත් කළ දුන්න පුරෝගාමී වෙච්ච අපගේ ගුරු දේවයන් වහන්සේට ඒ වගේ මහා සංඝරත්නයට අනගාരികා මෑණිවරුන්ට උපාසක දරුවන්ට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඒ වගේ විශේෂයෙන් මේ ශ්‍රද්ධා මාධ්‍යාලයේ කටයුතු හොයා බලන අපගේ මහා සංඝරුවනට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සලසේවා. තුනුරුවන් අනන්ත ආශිර්වාදයේ දිව්‍යංගි දෙහිමි රැකවරණ සලසේවා. ධර්මෝබෝධයෙන් සනසෙන්නට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාර පුණ්‍ය සම්පත්තිය ගටිකාර බ්‍රහ්මරාජයා සහම්පති සනන් කුමාර බ්‍රහ්මරාජයා මේ පුණ්‍යානුභාව බලයෙන් සුවපත් වේවා. සක්දිවිඳුන් විස්කන් දෙව්පුතු විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ දතරාෂ්ට කියන සතරවරන් රජදරුවන් සෙම්පත් දෙවිවරු ඉෂ්ඨකාමී දෙවිවරු ප්‍රදේශ භාර පලාත් භාර දෙවිවරු මේ පින් අනුමෝදන් වේවා. සුමන සමන් දිව්‍ය රාජයා ආලවක දෙවියන් ජනවසඹ දෙවියන් මේ පුණ්‍යානුභාව බලයෙන් සූපත් වේවා. ඒ වගේම සම්බුදු සසුන සුරකින ශ්‍රී මහා බෝරජාණන් වහන්සේ ධාතුන් වහන්සේ සුරකින සියලු දෙවිවරු මේ පුණ්‍යානුභාව බලයෙන් සූපත් වේවා. ආයුෂයෙන් වරණීන් සැපයෙන් බලයෙන් වැඩේවා. දිව්‍යංගි දෙහිමි රැකවරණයේ පරම පූජනීය ගුරු දේවයන් වහන්සේ තුළු මහා සංඝරුවන්ට සලසා දෙත්වා. දෙවියෝ දුතුන් ධර්මය අවබෝධ කරගනිත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත්තු පුණ්‍ය ධර්මයන් මීට වසර 9කට පෙර මිය පරලෝකීය ප්‍රේමාවතී මෑණියන්ට මීට වසර 15කට පෙර මිය පරලෝකීය ලීටින් පියාණන්ට මේ පින් අනුමෝදන් වේවා. මීට වසර 25කට පෙර මිය පරලෝකීය නැගණියට සහ මීට මාස 2කට පෙර මිය පරලෝකීය ගුණරත්න මස්සිනාට ඔබන අපනමින් මිය පරලෝකීය සියලු ඥාතීන්ට පරලොව සැපේ පිණිස මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. මේ වගේම රැස් කරගත් උදාර පුණ්‍ය සම්පත්තිය ඇමරිකාවේ නිව්යෝර්ක් සේවයේ නියුතු පින්වත් කේච් සිරියාවතී පින්බර මාතාවට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම ජුනි මාස 11 වන දිනට දෙවන උපන්දිනයේ සමරන ෂෙනුලී දහම්සා මිනිපිරියට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සලසේවා. උතුම් කල්යාණ මිත්‍ර සම්පත්තිය සැලසේවා. ඒ වගේම පවුලේ සියලු දෙනාටමත් කොරෝනා වෛරසය හේතුවෙන් පීඩා විඳින ලෝකවාසී සියලු දෙනාට අපගේ පින්බර දෙමව්පියන්ට ශ්‍රද්ධා මාසික ධර්ම දාන සියලු සමාජිකාවන්ට ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ධර්මාවබෝධයෙන් සැනසෙන්නට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ඉතින් අපට අනුකම්පාවෙන් මේ භාග්‍යවතුන් වහන්සේ වදාළ උදාාර ශ්‍රී සද්ධර්මයේ අද දවසෙත් අපගේ පින්වත් ස්වාමින් වහන්සේ පෙන්වා වදාළ ඒ උතුම් ධර්මයේ ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ ලෝකයට දායාද කොට ගනිමින් මේ මොහොතේ ධර්ම දානමය පින්කම ලෙසින් අප රැස් කරගත් මහත්ඵල මහානිසංස උත්තම පුණ්‍ය ධර්මය නොවලහාම අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේටත් අනුමෝදන් වේවා. පුණ්‍යානුමෝදනාවෙන් පින්වන්ත මහා සංඝරුවන සුවපත් වේවා. අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ වේවා. සාදු සාදු සාදු.
ඉතින් අද සදැහැති දායකත්වයේ දරන්නට යෙදුණු බොරළු කැටිය ඌරගස් මන්හන්දියේ පදිංචි දැනට ඇමරිකාවේ නිව්යෝර්කී සේවයේ නියුතු පින්වත් කේච් සිරියාවතී මහත්මිය ප්‍රධානයේ පින්වත් හැමදෙනා අපි තාම දයාවෙන් පිනැති ඔබ හැමදෙනා සමග සිහිපත් කරගන්නට යෙදෙනවා. පින්වත් ඔබටත් අපි ආරාධනා කරනවා මේ උතුම් සදහම් සාකච්ඡාව ලෝකයට දායාද කොට ගනිමින් උතුම් ධර්ම දානමය පින්කම් සිදු කරගන්න ඔබට අවස්ථාව තිබෙනවා. 071 232 88 87 දුරකථන මාර්ගය ඔස්සේ ඒ පිළිබඳව තොරතුරු විමසමින් දැනුම්වත් වෙන්න කියලා ආරාධනා කරනවා. එනම් ඒ භාග්‍යවතුන් වහන්සේ පිළිබඳව උදාර සිත ඇති කරගන්න හැමදෙනා ශක්තිමත් වුණොත් දක්ෂ වුණොත් එහෙම ඒ භාග්‍යවතුන් වහන්සේ උදෙසා දැල්වී ගිය හදමඬල මොනතරම් අසිරියක් ලෝකයට නිර්මාණය කරාවිද. මහා සංඝරත්නයේ ආශිර්වාදයෙන් අපි නැවත ඔබ මුණ ගැහෙන්නම්. හැමදිනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ටෙලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.